හායි කොහොමද ඔයගොල්ලෝ හැමෝටම? ඉතින් අද මම හදන්න යන්නේ චොක්ලට් කේක් එකක්. මේක ටිකක් වෙනත් රෙසිපි එකකට හදන්න යන්නේ. දැන් මම පිටි ටික හලා ගන්නවා. මම 4 පාරකට හලාගෙන වහලා අරන් තියා ගන්නවා. මම මේ හලන පිටියකට බේකින් පවුඩර්, බේකින් සෝඩා, කොකෝවා පවුඩර් සහ කේක් පිටි එකතු කරගෙන තියෙනවා. මෙතන මම බටර්, සීනි, බිත්තර සහ කුකින් චොක්ලට් අරන් තියෙනවා. මම දැන් බටර් එකකින් මේස හැන්දක් අරගෙන කුකින් චොක්ලට් එකට එකතු කරගන්නවා. මොකද මම ඒක ඩබල් බොයිලින් සිස්ටම් එකට හෝ මයික්‍රෝවේව් එකේ දාලා දිය කරගන්නවා. මම දැන් පිටි ටික වහලා අරන් තියා ගන්නවා. ඊට පස්සේ මම සීනි ටිකයි බිත්තර ටිකයි තමයි එකට මුලින්ම බීට් කරන්නේ. බිත්තර ටිකට සීනියකින් භාගයක් එකතු කරගන්නවා මම. සීනි බිත්තරයි එකට දාලා බීට් කරාම අපිට ටිකක් වැඩි වෙලාවක් බීට් කරගන්න පුළුවන්. මොකද බටර් එකතු කරගත්තට පස්සේ බීට් කරගන්න පුළුවන් වෙලාව අඩුයිනේ. බටර් දිය වෙනවනේ ඉක්මනට. අපේ රටේ වගේ උෂ්ණත්වය අධික රටක බටර් ඉක්මනට දිය වෙනවා. ඉතින් ඊට පස්සේ බිත්තර ටිකයි සීනි ටිකයි විනාඩි 9ක් 10ක් වගේ එකට බීට් කරගන්න පුළුවන්. බිත්තර 3ක් තියෙනවා උතන. එතකොට ඒකෙන් වොලියුම් හොඳ වොලියුම් එකක් ඇඩ් වෙනවා කේක් එකට. ඊට පස්සේ මම දැන් උතන රසාකෝ එකේ වැනිලා එක පාවිච්චි කරන්නේ, මෝතා එකේ බේකින් පවුඩර් එක පාවිච්චි කරන්නේ. මම බ්‍රෑන්ඩ්ස් ප්‍රොමෝට් කිරීමක් නෙවෙයි මේ කරන්නේ. මම පාවිච්චි කරන දේ තමයි ඔයගොල්ලන්ට පෙන්නන්නේ. බේකින් පවුඩර් මෝතා එකත් හොඳයි. කීල්ස් බ්‍රෑන්ඩ් එකේකත් හොඳයි. වැනිලා නම් මම රසාකෝ එකේ සහ තවත් බ්‍රෑන්ඩ්ස් යූස් කරනවා. එතකොට කොකෝවා පවුඩර් එකත් මෝතා මම පාවිච්චි කරන්නේ. මොකද ඒක කොකෝවා පවුඩර් ගන්නකොට බලලා ගන්න ඩාර්ක් කලර් එකක් තියෙන කොකෝවා පවුඩර් එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. එතකොට බොරුවට අපි කලරින් දාන්න අවශ්‍ය නැහැ චොක්ලට් කේක් වගේ දෙයකට. ඒක අපිට නැචරල් ඒ විදියටම හදන්න පුළුවන්. බොරුවට කෘත්‍රිම දෙයක් එකතු කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් දැන් මම චොක්ලට් ටිකයි බටර් ටිකයි මෙල්ට් කරගත්ත මයික්‍රෝවේව් එකේ දාලා ඒක මම හොඳට දිය කරගන්නවා. ඊට පස්සේ මම යන්නේ සීනි එකයි බිත්තර එකයි බීට් කරගන්න. ඒක බීට් කරාම ඔයගොල්ලන්ට පේනවා හොඳ වොලියුම් එකක් තියෙනවා. ඉතින් ඒක විනාඩි 9ක් 10ක් විතර හොඳට බීට් කරගන්න. එතකොට ඊට පස්සේ අපි ඒකට බටර් එක එකතු කරලා ඉතිරි සීනි ටිකක් දාලා තව විනාඩි 4ක් 5ක් වගේ බීට් කරගන්න පුළුවන්. වැඩි බීට් කරන්න එපා. බටර් දැම්මට පස්සේ විනාඩි 4ක් 5ක් වගේ බීට් කරගන්න. අඩුවෙන්ම බීට් කරන්නත් එපා. මොකද බටරුයි සීනි වලිනුත් කේක් එකට යම්කිසි වොලියුම් එකක් එකතු වෙනවා. ඊට පස්සේ හැමදේම ගානට බීට් කරගන්න ඕනේ. අඩුවෙන් බීට් කරගත්තොත් ප්‍රශ්නයක්, වැඩියෙන් බීට් කරගත්තත් ප්‍රශ්නයක්. ඉතින් ඊට පස්සේ බටරුයි සීනි දාලත් මේක විනාඩි 4ක් 5ක් තව බීට් කරගෙන ඊට පස්සේ අපි ඒකට එකතු කරගන්නවා චොක්ලට් මිශ්‍රණය. චොක්ලට් මිශ්‍රණය හොඳටම නිවිලා තියෙන්න ඕනේ. ඒක නිවිලා මදි කියලා හිතනවා නම් ওই වෙලාවට ෆ්‍රිජ් එකේ දාලා විනාඩි 3-4ක් 2-3ක් වගේ තියලා ගන්න. කූල් වෙන්න නෙමෙයි, අර රස්නේ බහිනකම්. ඒ කියන්නේ රස්නේ හොඳටම ගිහිල්ලා තියෙන්න ඕනේ. කූල් කරගන්න එපා. ඒකන් රස්නේ පොඩි රස්නයකින්වත් දාන්න එපා මේ බැටර් එකට. අනිවාර්යයෙන් ඔක හොඳටම නිවිලා තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒකත් අපි අපේ බැටර් එකට එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. විනාඩියක් විතර බීට් කරගන්නවා. ඊට පස්සේ වැනිලා ටිකක් දාලා අපි ඔක විනාඩි ගාණක් නෙවෙයි වැනිලා ටික දාලා තප්පර 10ක් වගේ බීට් කරගන්න. මෙතෙන්දි මම මතක් කරනවා චොක්ලට් කේක් වලට අපිට වැනිලා වෙනුවට බ්‍රැන්ඩි එසෙන්ස් හෝ රම් එසෙන්ස් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි දැන් අපි වැනිලා පාවිච්චි කරන්නේ තේ හැඳි භාගයයි. මේක ග්‍රෑම් 500 කේක් එකක් නිසා ග්‍රෑම් 500 කේක් එකකට රම් හෝ බ්‍රැන්ඩි එසෙන්ස් පාවිච්චි කරනවා නම් තේ හැඳි කාලයි පාවිච්චි කරන්න ඕනේ. මොකද ඒ එසෙන්ස් වැනිලා එසෙන්ස් වලට වඩා ටිකක් සැරයි. එතකොට අපි මේකත් තප්පර ගාණක් බීට් කරගෙන අපි මේකට පිටි ටික එකතු කරගන්නවා. පිටි ටික එකතු කරගන්නේ මම ඔයගොල්ලෝ හැමෝම මගේ වීඩියෝස් බලනවා නම් දන්නවා. පිටි ටික මම සම්පූර්ණයෙන් 5 වතාවක් හලා ගන්නවා. 4 වතාවක් හලාගෙන අරන් තියා ගන්නවා. ඊට පස්සේ 5 වෙනි වතාව හලාගන්නේ කෙලින්ම මේ බැටර් එකට.
මේ දිලිසෙන විදියට තියෙන්නේ මේක අපි චොක්ලට්ුයි බටරුයි දිය කියන්නේ එකට දාලා දිය කරගත්ත නිසා තමයි ඔය සිල්කි පෙනුම ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ දැන් පිටි ටික උකට හලාගෙන ඒකත් අපි හොඳට විස්ක් එකකින් හරි ස්පැචුලා එකකින් හරි හිමීට හලා ගන්න මික්ස් කරගන්න ඕනේ. මම දැන් ඔය ෆාස්ට් ෆෝවර්ඩ් කරලා තියෙන්නේ බොහොම හිමින් නැත්තම් ඔක කරන්න ඕන දෙයක්. මොකද අපි පිටි දාලා වැඩියෙන්ම කලවම් කරගත්තොත් ග්ලූටන් ඕනකට වැඩි ඇක්ටිව් වෙලා කේක් එක තද වෙනවා. අර අපි පාම් බනිස් වලට ගන්නවා වගේ ගම් ගතියක් වගේ වෙනවා. අපි අඩුවෙන් බීට් කරගත්තොත් වෙන්නේ ග්ලූටන් එතකොට ඇක්ටිව් වෙලා නැහැ. එතකොට වෙන්නේ මේක කැඩිලා කුඩු ගතියකට එනවා. ගොඩක් කේක් බහින්නේ ඒ වගේ අවස්ථාවක තමයි. ඉතින් මේක ගානට අපි දැන් මේ විස්ක් එකෙන් මික්ස් කරගෙන ඔයගොල්ලෝ බලන්න හරිම එන්නේ. ගොඩක් දියාරුත් නැහැ, ගොඩක් ඝනත් නැහැ. මම මේකට ෆ්‍රෙෂ් මිල්ක්වත් කිසිම විදියකට දියාරු දෙයක් ආයේ අමුතුවෙන් දැම්මේ නැහැ. කුකින් චොක්ලට් දාපු නිසා. මේක හරියට චොක්ලට් හොඳ චොක්ලට් රසට තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න දැන් මම කේක් ට්‍රේස් අඟල් 6 රවුන්ඩ් කේක් පැටි දෙකක් අරන් තියෙන්නේ. හොඳට බේකින් ෂීට්ස් දාලා තියෙන්නේ බටර් ගාලා. හරිම පොඩි ප්‍රමාණයක් තමයි බැටර් එක ඔකට වැටෙන්නේ. සෙන්ටිමීටරයක් තරම්වත් උස නැති බැටර්ස් දෙකක් තමයි තියෙන්නේ. ඔයගොල්ලන් බලන්න දැන් හැදුවම් පේනවනේ. හරිම චුට්ටයි. ඒ වුණාට මේක බේක් වෙලා ආවම බලන්න මේක හොඳ උසකට තියෙනවා. ඒ කියන්නේ මේක අඟලකට වඩා අනිවාර්යෙන් උස වෙන කේක් එකක්. එතකොට ওই දෙක මම හදන්නේ 2 layers කේක් එකක්. ඉතින් සාමාන්‍යයෙන් ග්‍රෑම් 500 කේක් එකක්. මේක ඉතින් හොඳ උසට තියෙන ওই විදිහට හදලා. ඒ කියන්නේ ඒ උස එන්නේ අර බිත්තරයි සීනි මුලින්ම බීට් කරගන්න එකෙන්. ඒක තමයි මේකේ තියෙන රහස. සහ මේකේ රසය වැඩි වෙන තමයි කුකින් චොක්ලට් එකතු කරගෙන තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේවා ඔලුවට අරගෙන මේ විදිහටම ඔයගොල්ලන්ට බටර් කේක්, වැනිලා කේක් ඒ වගේ දේවල් හදා ගන්නත් පුළුවන්. කුකින් චොක්ලට්, ඩාර්ක් කුකින් චොක්ලට් වෙනකොට වයිට් කුකින් චොක්ලට් පාවිච්චි කරලා ඒ රස ගන්න පුළුවන්. ටිප් එකක් දුන්නේ. ඉතින් මම බේකින් ෂීට්ස් දැන් ගලවනවා. ඉතින් බේකින් ෂීට්ස් මම මොන ට්‍රේ එක යූස් කරත් දානවා. මොකද එතකොට මට හරි පිළිවෙලට වටේ ගන්න පුළුවන් ෆිනිෂින් එකට. එතකොට අමුතුවෙන් අයිසිං කරන වෙලාවේ කප ඉන්න අවශ්‍ය නැහැ. දැන් බලන්න කේක් එකේ උස හොඳ උසකට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මම ස්තුතියි මාත් එක්ක මගේ වීඩියෝ එක බැලුවට. subscribe කරලා, like කරලා, share කරලා, comment එකක් දාලා එකතු වෙන්න කියලා ඉල්ලනවා. ගොඩක් ස්තුතියි ඉතින් මගේ වීඩියෝස් බලනවාට. ගිහිල්ලා එන්නම්. shalom.